Welcome to grammar lesson 7. අද ඔයාලට මම අරගෙන ඉන්නේ grammar lesson 7. grammar lesson 7 විදියට අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ to සහ to the වල වෙනස. මොකද මේ to සහ to the වල වෙනස? දැන් ඔයාලා බලන්න මෙන්න මේ උදාහරණ කිහිපයක් සමහර අය කියනවා I go to school. I go to the school. He went to town. He went to the town. I go to bed. I go to the bed. මේ ගොඩක් අය මෙන්න මේකේ වෙනස දන්නේ නැහැ. එතකොට සමහර අය ඉංග්‍රීසි පාවිච්චි කරනවා හේ. හරිද? ගොඩක් අය කරන්නේ කටපාඩම් කරන සිස්ටම් එකක් විතරනේ යන්නේ. ඒක නිසා ඒක එච්චර ගැළපෙන සිස්ටම් එකක් නෙවෙයි. මොකද අපි ඕක හැම තැනකදී අපි දන්නවා ඕන තැනකදී ඔය ස්පෝකන් පොත් කියලා පොත් ඕන තරම් ගහලා ඔයාලට තියෙන සෙල් එකේ. මේක අධ්‍යයනය කරනකොට ඔයාටවත් දන්නේ නැහැ. මොකද ඔයා දන්නවා what's your name? මේ ස්ථානේ කොහෙද හුවොත් දන්නේ. Where are you going? පාවිච්චි කරනවා. ආදාන්නේ කොතනද කියලා හුවොත් දන්නේ නැහැ. He went to market. To them කොතනද කියලා දන්නේ නැහැ. He went to the market. To the them මොකටද කියලා හොත් දන්නේ. මේවා අපි පුරුද්දක් විදිහට පාවිච්චි කරලා තියෙනවා. ඒක නිසා මෙතනින් ගැලවිලා හරිම අවබෝධයට අපි අද ඉඳලෙමු. මගේ grammar lesson පිළිවෙලට අධ්‍යයනය කරන්න. grammar lesson 1 මොකද grammar lesson 1 විදිහට හඳුන්වන්න දුන්නේ English alphabet ටික. grammar lesson 2 capital අකුරු පාවිච්චි කරන තැන් ටික. grammar lesson 3 vowels vowel sounds consonants consonant sounds එක and පාවිච්චි කරන විදිය. ඊළඟ grammar lesson එක විදිහට මම ඔයාලට හඳුන්වලා දුන්නා ද භාවිතා කරන අවස්ථා. ඊළඟ grammar lesson එක විදිහට හඳුන්වලා දුන්නා ද භාවිතා නොකරන අවස්ථා. ඒ වගේම grammar lesson 6 විදිහට හඳුන්වලා දුන්නා ද කියන එක ප්‍රොනවුන්ස් වෙන ආකාර දෙක. ඒ තමයි ද d. අද grammar lesson 7 විදිහට හඳුන්වලා දෙන්න යන්නේ මෙන්න මේ to සහ to the වල වෙනස. මතක තියාගන්න. මේ I go to school කියන උදාහරණය. I go to the school කියන උදාහරණයේ තියෙන වෙනස මොකක්ද? බලමු. මතක තියාගන්න ඉස්කෝලේකට යන්නේ අපි මොකටද? ළමයි නම් ඉස්කෝලේට යනවා ඉගෙන ගන්න, ගුරුවරුන් නම් ඉස්කෝලේට යනවා උගන්වන්න. එතකොට දැන් I go to school කියන වාක්‍ය අදහස මතක තියාගන්න. මම ඉස්කෝලේට යන්නේ ප්‍රධාන කාර්ය සඳහා නම් තමයි to පාවිච්චි කරන්නේ. ඔයා ඉස්කෝලේට යන්නේ අමතර වැඩක් සඳහා නම් තමයි to the පාවිච්චි කරන්නේ. එතකොට හැමදාම ළමයි ඉස්කෝලේ යන්නේ ඉගෙන ගන්න, ගුරුවරු ඉස්කෝලේ යන්නේ උගන්වන්න. එතකොට ප්‍රධාන කාර්ය සඳහා ඉස්කෝලේට යනවා නම් මතක තියාගන්න I go to school. ඒ කියන්නේ එම ස්ථානෙන් කරන ප්‍රධාන වැඩේ සඳහා යනවා නම් to, අමතර වැඩක් සඳහා යනවා නම් තමයි to the පාවිච්චි කරන්නේ. ඒ මොනවද අමතර වැඩ? ඇත්ත දැන් ඉතින් ළමයි ඉස්කෝලේ යන්නේ අමතර වැඩ වලට තමයිනේ. ඒකනේ ප්‍රතිඵල නැති දෙමව්පියෝ වදන් කළ ඉස්කෝලේ යවනවා ප්‍රතිඵල නැහැ. එතකොට හිතා ගන්න පුළුවන් ගොඩක් ළමයි ඉස්කෝලේ ගිහලා තියෙන්නේ to the තමයි කියලා. ඒක මතක තියාගන්න. මේ to the කියන පාවිච්චි කරන්නේ එහෙම අවබෝධයක් ඇතුවනේ අපි ඔය පාවිච්චි කරනවා. එතකොට මතක තියාගන්න ඕනේ දෙමාපියෙක් යනවා ඉස්කෝලේට parents meeting එකකට, එහෙම නැත්නම් ශ්‍රමදාන කැම්පේන් එකකට, අනිත් වගේ අමතර වැඩකට ඉස්කෝලේට යනවා නම් මතක තියාගන්න අපි පාවිච්චි කරනවා to the කියන එක. එතකොට එයා යන්නේ දෙමාපිය රැස්වීමකට, එහෙම නැත්නම් ශ්‍රම දානයකට වගේ අමතර වැඩකට නම් මතක තියාගන්න පාවිච්චි කරන්නේ I go to the school. එහෙනම් මතක තියාගන්න පාසලෙන් කරන ප්‍රධාන වැඩේ සඳහා යනවා නම් to, අමතර වැඩක් සඳහා යනවා නම් to the. ඒ වගේම තමයි දැන් ඔයාලට යාළුවෙක් යෝජනාවක් දානවා අපි තුමු හොස්ටල් එකක ඉන්නකොට, එහෙම නැත්නම් වෙනත් තැනක ඉන්නකොට ටවුමට යමු කියලා. යාළුවෝ යෝජනා කරනවා මචං shall we go to town? සමහර අය කියනවා shall we go to the town? Actually, what is the meaning? I'll teach you. බලමු. Shall we go to town? අපි හිතමු මෙහෙම ටවුම් එක කරන ප්‍රධාන කාර්යයක් ටවුමට යන්නේ මොනවා හරි මිලදී ගන්න. එහෙම නැත්නම් අපි හිතමු බස් එකට නගින්න. ඔය වගේ වෙනත් ප්‍රධාන කාර්යයක් සඳහා ටවුමෙන් කරන ප්‍රධාන කාර්යයක් සඳහා ටවුමට යමුද කියලා යාළුවා යෝජනා කරනවා නම් shall we go to town? අපි හිතමු ඔය හවසට යනෝනේ 4:00 විතර යනකොට පිරිමිලා මේ ටවුම් පැත්තට යන හේතුව මොකද කියලා පිළිබලමගෙන්ම තමයි යන්න ඕන. 4:00ට ක්ලාස් ටික ඉවර වෙනකොට යනවා ටවුමට. පොඩක් දෙමව්පියෝක දන්නේ නැහැ හොඳට ඇඳලා බැලඳලා යන්නේ. මතක තියාගන්න වගේ මොකක් හරි අමතර දෙයක් එයාගේ ඔළුවේ තියාගෙන තමයි මෙයා ටවුමට යන්නේ. ඒ කියන්නේ මොන හරි මිලදී ගන්නවා නෙමෙයි වෙන මොකක් හරි වැඩකට. තියෙනවනේ විවිධ වැඩ ළමයිගෙත් දැන්. හරිද? ඒ වගේ අමතර වැඩක් සඳහා අපි මෙයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් හම්බ වෙන්න. එහෙම නැත්නම් ගර්ල්ෆ්‍රෙන්ඩ් නැති කෙනෙක් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් හොයාගන්න. එහෙම නැත්නම් කවුරු හරි බලන්න. ඔන්න වගේ වෙනත් මොන හරි අමතර වැඩකට ටවුමට යනවා නම් අපි පාවිච්චි කරනවා මොකද? shall we go to the town? මතක තියාගන්න. එහෙනම් අපි එම ස්ථානය සඳහා ප්‍රධාන වැඩේට නම් to, අමතර වැඩක් සඳහා යනවා නම් to the. ඒ වගේම
දැන් අපි තුමාට හොඳටම නිදිමතයි. සාමාන්‍ය ගෙදරකට ඇඳක් ගියේ මොකටද? සාමාන්‍ය ඇඳ දැක්කම මතක් වෙනවනේ නිදා ගන්න කියලා. තව වාට නේ මොන මතක් වෙනවද කියලා මම නක් දන්නේ නැහැ. පොඩක් කල්පනා කරලා බලන්න. ඇඳක් සාමාන්‍යයෙන් ගෙදරකට ගේන්නේ නිදා ගන්න. එතකොට ඔයා කාට හරි කියනවා නම් මම ඇඳට යනවා කියලා නිදා ගන්න කියන අදහසෙන් I go to bed. So I go to the bed කියන්නේ මොකද? ඔයා යන්නේ වෙන වැඩකට. අපි හිතමු පොතක් කියවන්න, පත්තරයක් කියවන්න, එහෙම නැත්නම් වෙනත් වැඩකට ඇඳට යනවා නම් ඔයා පාවිච්චි කරනවා I go to the bed. අපි හිතමු ඔයාගේ ගෙදරට කවුරු හරි එනවා. ඔයා කාට හරි කියනවා I go to bed. ඒකෙන් අදහස් කරන්නේ මම නිදා ගන්නද. I go to the bed කිව්වොත් මොනවට වැඩකට ඇඳට යනවද කියලා ඒ පුද්ගලයා හිතන්න පුළුවන්. මට තව දෙයක් ඇහිලා තිනවා. මට ඇහිලා තිනවා සමහර අය පුංචි ළමයි permission ගන්නවා. Teacher please may I go to toilet. සමහර අය යනවා teacher please may I go to the toilet. Actually, do you know the meaning of this sentence? You don't know that. I'll teach you my dear. Please be with me. Please may I go to toilet. අපි සාමාන්‍ය toilet එකට වෙන වැඩකට මම හිතන්නේ යන්නේ නැහැ toilet එකට යන්නේ. ඉතින් අපි අවශ්‍යතාවක් සඳහානේ අවශ්‍යතාව සඳහා toilet එකට යනවා නම් ඔයා කොහොමද may I go to the toilet කියලා පාවිච්චි කරන්නේ? ඔය පොත්වලත් මේ වැරදි කියනවා. මම දැන් ඉතින් ඒක අහන්න අපි ලියපුවාගෙම තමයි. Please may I go to toilet කියනවා මිසක් කොයි මොහොතකදීවත් අදින් පස්සේ may I go to the toilet කියලා පාවිච්චි කරන්න යන්නේ එපා. may I go to the කියන වෙන වැඩකට යනවා. මම දන්නේ මොන වැඩකට යනවද කියලා. ඒක ඉතින් අරගෙනාගෙම තමයි යන්නේ. ඒ කියන්නේ මම කිව්වේ මේ ඉංග්‍රීසි කියන භාෂාවාද කටපාඩම් කරන ගොඩක් අය. ඔයා දන්නවා මෙන්න මගේ ඩයලොග්ස් කියලා ඩයලොග්ස් පාඩම් කරනවා. ඩයලොග්ස් වල අධ්‍යයනය කරනවා. මොනවද මේ කරන්නේ? කටපාඩම් කරනවා. කට ගුරු කරගන්න. ඉංග්‍රීසි හරියට අවබෝධ කරගෙන කට ප්‍රැක්ටිස් කරන්න try කරන්න. එහෙම නැත්නම් ඉංග්‍රීසි කටපාඩම් කරන්න යන්න එපා. ජීවිතේටවත් ඔයාට ගොඩ එන්න හම්බ වෙන්නේ. මම උගන්වපු ග්‍රැමර් ලෙසන් ඔයා පිළිවෙලට පොතක ලියාගෙන අධ්‍යයනය කරන්න. මොකද අපේ YouTube channel එකේ ප්‍රයෝජන උපරිමයෙන්ම ගන්න try කරන්න. මතක තියාගන්න. May I go to toilet තමයි හරිම වාක්‍ය. May I go to the කියන්නේ වෙන වැඩකට නේ යන්නේ. මම දන්නේ මොන වැඩකට යනවද කියලා. එහෙනම් මතක තියාගන්න ගොඩක් අය දන්නේ ඉංග්‍රීසි දන්න කෙනෙකුට ගොත් please may I go to toilet. ඒ කියන්නේ ඔයා යන්නේ මතක තියාගන්න ප්‍රධාන වැඩේ may I go to the toilet කොත් වෙන වැඩකට යන්නේ. එහෙනම් මතක තියාගන්න මේක හරියට පාවිච්චි කරන්න. දැන් අපිට ඔයාගේ යාළුවෙක් හම්බ වෙනවා මගදී. එයා කියනවා where are you going? උත්තර දෙනවා I'm going to the class. ඇත්තනේ විභාගේ ප්‍රතිඵලාවම වාක්‍යයේ ඇත්ත මතුවෙනවා. හරිනේ ගිහිල්ලා තියෙන්නේ I'm going to the class තමයි. ඇත්තනේ දැන් ගොඩක් අය මන් කියන්නේ වෙන වැඩවලටනේ. මොකද I am going to class ගියානම් මොකද 100% ප්‍රතිඵල එන්න ඕන. 100% ප්‍රතිඵල නෑ. මොකද 100% ප්‍රතිඵල නැත්තේ. ඇත්ත ගොඩක් අය පන්ති ගිහිල්ලා තියෙන්නේ to the class. to class කියන ප්‍රතිඵල එන්න ඕනනේ. එහෙනම් මතක තියාගන්න. I am going to class කියන්නේ ඉගෙන ගන්න. ශිෂ්‍යෙක් නම් ගුරුවරයා පන්තියට යනවා නම් I am going to class. ගුරුවරයා කිව්වොත් එහෙම I am going to the class කියලා. දෙමෝපියෝ ඉංග්‍රීසි දන්නවනම් පැත්ත පළාතේ ළමයි එවන්නේ. ඒ මොකෝ මේක පන්තියේ to the class නේ මොන මගුලකට ඉරවත් දන්නේ කියලා හිතයි. ඒක නිසා අපි මම හිතනවා මේ ගුරුවරු මේ ඉංග්‍රීසි to the හරියට බලන්න. මොකද ඉගෙන ගත්ත අය ගොඩක් ඉන්නෝ. නැත්තේ නෑ. එයාලගේ දැනුම අපිට පෙන්වන්නේ නෑ. හිතනවා මෙතන වැරදුනා කියලා. එහෙනම් මතක තියාගන්න. ඔයා පන්තියට යන්නේ උගන්වන්න, ඉගෙන ගන්න නම් I am going to class. ඔයා රස්තියාදු ගහන්න පන්තියට යනවා නම් අපි දුන්නේ නැත්නම් අපි දුම් පන්ති යන්න ඕන. අපි පන්ති ලස්සන ගෑල්ලම ගියා මේක කොහොම හරි සෙට් කරගෙන පන්ති වාඩි වෙලා ඉන්නවනම් උන්වහන්සේ කියන බලා I am going to the class කියලා. එහෙනම් ආදරණීය දෙමව්පියන්ටත් මම කියනවා පොඩක් ළමයාගෙන් පොඩක් හොයලා බලන්න මේ ළමයා පන්තිගේ හරිද එයා යන්නේ to class to the class කියලා. ඉංග්‍රීසි භාෂාවේ ඔයාලා නොසිතන පොයින්ට් එකක් තමයි අද මම ඔයාලට අරගෙන ආවේ. ග්‍රැමර් ලෙසන් එකක් විදිහට මේක හඳුන්වලා දුන්නට මතක තියාගන්න ලියනකොටත් පාවිච්චි කරන්න to හරියට to the පාවිච්චි කරන්න. එහෙනම් යම් ස්ථානයකට යනකොට හෝ යම් ස්ථානයක සිට තවත් ස්ථානයකට එනකොට to පාවිච්චි කරන්නේ එම ස්ථානයෙන් කරන ප්‍රධාන වැඩේ සඳහා යනවා නම් to අමතර වැඩක් සඳහා යනවා නම් to ද. මම පොදුවේ උදාහරණ කීපයක් හඳුන්වලා තියෙනවා. I go to bank. එක්ක සල්ලි දාන්න, සල්ලි ගන්න. එහෙම නැත්නම් බැංකුවේ වැඩ කරන කෙනෙක් නම් ඉදිරියදා බැංකුවට යන්නේ තමන්ගේ ප්‍රධාන කාර්යය. එහෙනම් I go to bank කියලා කියන්නේ මම බැංකුවට යන්නේ බැංකුවෙන් කරන ප්‍රධාන වැඩේ. ඔයාගේ යාළුවෙක් බැංකුවේ වැඩ කරනවා. එයාව හම්බෙන්න යනවා නම් ඔයාට කියනවා I go to the bank. අනිත් වාක්‍යයේ යම් ස්ථානයකට යනකොට ඔයාලා එම ස්ථානට යන්නේ ප්‍රධාන වැඩේට නම් to අමතර වැඩක් සඳහා යනවා නම් to the. හරියට ඉංග්‍රීසි භාෂාව පාවිච්චි කරමු. මොකද English is the international language. You will be unable to win your life without English.
English is the international language. I will teach you English well. Please join with me, my dear. I want to teach you. I don't want to cheat you. I'm a teacher. I'm not a cheater. My duty is teaching, but my duty is not cheating. See you again. Have a nice day. Goodbye, children.